දරුවෙකු පෙර පාසලට ඇතුළත් කිරීමේදී ඔබ සැලකිය යුතු වැදගත්ම කරුණු මොනවාද? ඔබේ දරුවා සඳහා සුදුසු පෙර පාසලක් තෝරා ගැනීමේදී ප්‍රධාන සාධක කිහිපයක් ඔවුන්ගේ අධ්‍යාපනික අත්දැකීම් සහ සමස්ත යහපැවැත්මට සැලකිය යුතු ලෙස බලපෑ හැකිය. ඔවුන් අනුගමනය කරන විෂය මාලාව කුමක්ද සහ දරුවන්ට උගන්වන්නේ කුමන ආකාරයෙන්ද යන්න සොයා බලන්න. පාසල නවීන, ආකර්ෂණීය ඉගැන්වීම් ක්‍රම ඉදිරිපත් කරන්නේද සහ වෙනස් වන අධ්‍යාපන ප්‍රමිතීන්ට අනුවර්තනය වන්නේද යන්න පරීක්ෂා කිරීමද වැදගත් වේ. පෙර පාසල නිවසේ සිට කොපමණ ප්‍රමාණයක් දුරදැයි පරීක්ෂා කරන්න. ඔබේ පහසුව ඇතුළුව අනෙකුත් සියලුම වැදගත් නිර්ණායක සපුරාලන පාසලක් තෝරා ගන්න. පන්ති කාමරයෙන් ඔබට දරුවන්ගේ කුසලතා සහ සමාජ කුසලතා වර්ධනය කිරීමට විෂය බාහිර වැඩසටහන් උපකාරී වේ. පාඩම් උගන්වනවාට අමතරව ඔවුන් උගන්වන බාහිර ක්‍රියාකාරකම් පිළිබඳ සැලැස්මක් තිබේදැයි බලන්න. එළිමහන් ක්‍රීඩා, ශාරීරික ක්‍රියාකාරකම්, නිර්මාණශීලීත්වය සහ කණ්ඩායම් ක්‍රියාකාරකම් දිරිමත් කරන ක්‍රීඩා, කලා, සංගීතය සහ සමාජ ශාලා වැනි ක්‍රියාකාරකම් පාසල පිරිනමන්නේදැයි පරීක්ෂා කරන්න. පිරිසිදු හා හොඳින් නඩත්තු කරන ලද පාසල් පරිසරයක් ඔබේ දරුවාගේ සෞඛ්‍ය සහ ආරක්ෂාව සඳහා ඉතා වැදගත් වේ. පන්ති කාමර, විවේකාගාර, වැසිකිළි සහ පොදු ස්ථානවල පිරිසිදුකම ගැන අවධානය යොමු කරන්න. පාසල්වල නිතිපතා පැහැදිලි සනීපාරක්ෂක පිළිවෙත් තිබිය යුතුය. පිරිසිදු පානීය ජලය සඳහා ප්‍රවේශය ඇතුළුව පාසල් ගාස්තුව කොපමණද යන්න සොයා බැලිය යුතුයි.